ඔයා මේ එකතු වෙලා ඉන්නේ Thapro Science YouTube channel එකත් එක්ක. අද මම ඔයාලට කියන්න යන්නේ සුබම සුබ ආරංචියක්. ඒ තමයි 7 ශ්‍රේණියේ සිට 11 ශ්‍රේණිය දක්වා දරුවන්ට අවශ්‍ය විද්‍යාව කෙටිසටහන් පොත් ටික ලබා දෙන එක. මේ සියලු කෙටිසටහන් වල විෂය කරුණු ඔයා හොඳින් අවබෝධ කරගෙන විභාගයට හොඳට මුහුණ දුන්නොත් අනිවාර්යයෙන්ම ඔයාගේ විභාග ප්‍රතිඵලය වාව් ප්‍රතිඵලයක් වෙනවා. 7 ශ්‍රේණියේ තෙවන වාරයේ හැර සෑම ශ්‍රේණියකම වාර 3ටම අදාළ ෂෝට් නෝට් ටික මේ පොත්වල අන්තර්ගත වෙනවා. මන් දන්නවා දැන් ඔයාලට තියෙන ප්‍රශ්නය කොහොමද මේ කෙටිසටහන් පොත් ටික ඩවුන්ලෝඩ් කරගන්නේ කියන එක. ඒ සඳහා පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එක ක්ලික් කරන්න. සියලු විස්තර එතනින් ලබා ගන්න පුළුවන්. එහෙනම් ගිහිල්ලා එන්නම් පුතේ. උනන්දුවෙන් වැඩ කරන ඔයාට ජයෙන් ජය.